අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. එල්ලේ YouTube channel එකත් එක්ක එකතු මගේ යාළුවෝ හැමෝම වෙයි. ඉතින් අද මේ වීඩියෝෙන් ඔයගොල්ලන්ට කියන්නේ WhatsApp එකට ආපු අලුත් අප්ඩේට් එකක් ගැන විස්තර තමයි මම අද මේ වීඩියෝෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ. ඉතින් මේ අප්ඩේට් එක ගැන පළවෙනිට මම කතා කරන්න. ඉතින් මේ අප්ඩේට් එක තමයි ඔයගොල්ලෝ වෙනදා එක apps භාවිතා කරලා ස්ටිකර්ස් ගත්තා වෙන්න ඇති, ස්ටිකර්ස් හැදුවා ඇති. ඉතින් ඒ apps වලට එක බලපෑමක් ඇති කරමින් WhatsApp එකකින්ම මේ ෆීචර් එක මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ස්ටිකර්ස් ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් අප්ඩේට් එකක් මේගොල්ලෝ එවලා තියෙනවා. ඉතින් මේ අප්ඩේට් එක දැනට අවිලා තියෙන්නේ ඩෙස්ක්ටොප් වලට විතරයි. ඉතින් මම දන්නේ නැහැ මේක ෆෝන්ස් වලට එයිද නැද්ද කියලා. ඉතින් ඒකත් මතක් කරනවා මේක ෆෝන් වලට එයිද නැද්ද කියලා මම දන්නේ නැහැ. ඉතින් ආවොත් මේක ඉදිරියේදී එයි මේක අප්ඩේට් වෙලා. ඉතින් මම ඒක දැනට try කරලා නැහැ. ඉතින් මට මේක ඩෙස්ක්ටොප් එකේ ආපු හින්දා තමයි මම ඔයගොල්ලන්ට මේ විදිහට වීඩියෝ එක ගේන්නේ. ඉතින් ඒ වගේම වීඩියෝ එක යන කලින් තව දෙයක් කියන්න ඕනේ. මේ ඇප් එකේ මේක ඇප් එකක් නෙමෙයි මේක WhatsApp එකේම ආපු ෆීචර් එකක්. ඉතින් මේකට කිසිම වෙන ඇප් එකක් මේකට යූස් වෙලා නැහැ. ඒකම තව දෙයක් මතක් කරනවා මේක ඔයගොල්ලන්ට මේක මේ ස්ටිකර් එක මේ ඔයගොල්ලන්ට මේක මේ සේව් කරගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් මම දන්නේ ඉතින් මේක ඉදිරියේදී අප්ඩේට් එකක් විදියට ඇවිල්ලා මේක සේව් කරගෙන ෆීචර් එකක් හම්බුනොත් හොඳයි. ඉතින් මම මේක පළවෙනිටම අප්ඩේට් එක ආපු හින්දා තමයි මම මේ විදිහට ඔයගොල්ලන්ට වීඩියෝ එක ගේන්න යන්නේ. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා තමයි YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම ඊට හැපතේ ඉන්න bell icon එකත් ඕල් දාගන්න. ඒ වගේම LS Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මම මෙන්න මේ විදිහට web.whatsapp.com කියන මෙන්න මේ වෙබ්සයිට් එකට ආවා. ඉතින් මම මේක අත්හදා බලන්න මේ web.whatsapp.com කියන WhatsApp desktop app එකේ නෙමෙයි. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ chat එකට යාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේම මේක ඔයගොල්ලන්ගේ ස්ටිකර්ස් වලට සේව් වෙන්නේ නැහැ. ඉතින් මේ chat එකට මම මෙන්න මේ විදිහට මෙතන chat එකක් සිලෙක්ට් කරා. ඉතින් ඊළඟට මම මෙතනදී මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා ස්ටිකර්ස් emojis වල මෙන්න මේ විදිහේ මාක් එක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන සාමාන්‍යයෙන් මෙන්න මේ ස්ටිකර්ස් මෙතන තමයි එන්නේ. ඉතින් ඊට පස්සේ gift ඒ වගේම ස්ටිකර්ස් තියෙනවා. ඉතින් මේ ස්ටිකර්ස් වල ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා වෙනදා තිබුණ නැති ෆීචර් එකක් මෙන්න මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙතන තියෙන create කියන බටන් එක මෙන්න මේ create කියන බටන් එක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට create කියන බටන් එක උඩ ක්ලික් කරා. ඉතින් ඊට පස්සේ ඉතින් මම මෙන්න මේ විදිහට මගේ files වල මම තෝරගන්නවා ෆොටෝ එකක්. ඉතින් ඔයගොල්ලෝ වෙන app වලින් හදන විදිහට තමයි මේකෙත් හදන්න තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් තෝරගන්නවා මගේ desktop එකේ තියෙන. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා ඒ ෆොටෝ එක මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක මෙන්න මේ විදිහට outline එකක් හදාගන්න, ඒ වගේම stickers දාන්න, emojis දාන්න, text එකක් add කරගන්න, නැත්නම් මේක මොකක් හරි paint එකක් කරන්න, මේක crop කරන්න, ඒ වගේම undo සහ redo කියලා buttons දෙකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන පළවෙනි මේක outline එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඉතින් මම ඇත්තටම මේකේ ලොකුවට ඔයගොල්ලෝ මේ හදන්න යන්නේ නැහැ. ඉතින් මේක ඔයගොල්ලෝ මේ වීඩියෝ එක කරන්න ඕන හින්දා තමයි මම මෙන්න මේ විදිහට හදන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට outline එක හදාගත්තා. outline එක හදලා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට මේක සිලෙක්ට් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඊට පස්සේ මේ දෙපැත්තෙන් ඇදලා මේක ලොකු සහ පොඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන මේක එඩිට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට ඕන නම් emoji එකක් දාන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේ emoji එක දාන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක ඕන විදිහට resize කරගන්න පුළුවන් මේ emoji එකේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන features ගණනාවක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක site කරගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන stickers එකක් add කරගන්න පුළුවන් sticker එකක්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ sticker එක add කරගන්න. ඉතින් මම මේක මේ ලස්සනට හදන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේක මේ විදිහට මෙන්න මේක මේ විදිහට මේ සයිඩ් එකෙන් ඇඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ ටෙක්ස්ට් එකක් මොනවා හරි දාන්න පුළුවන් මේ ටෙක්ස්ට් බටන් එක ඔබලා. ඉතින් මම මෙන්න මේ විදිහට LS site කියලා මෙන්න මේ විදිහට ටයිප් කරන්න.
ඉතින් ඔයගොල්ලන්ට මේකේ කලර් එක මේක බ්ලර් කරගන්න පුළුවන්, බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරගන්න පුළුවන්. මේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට මේකත් රීසයිස් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට එන්ටර් එක දීලා මෙතනට මේක පල්ලෙහාට ගන්නම්. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන මේක පේන්ට් කරගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝගේ කැමැත්ත. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට අවුට්ලයින් එක පේන්ට් කරගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට කැමති පේන්ට් එකක් මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන මේක ක්‍රොප් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම රොටේට් කරගැනීමේ හැකියාව තියෙනවා මේ බටනේ. ඒ වගේම මේක අන්ඩු සහ රීඩු කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙතන ඩන් කියන එක එබුවම් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මේක හැදිලා ඉවර වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන send කියන බටන් එක තියෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ send කියන බටන් එක උඩ ක්ලික් කරාන් පස්සේ මේක automatically මේක save වෙන්නේ ඔයගොල්ලෝගේ chat එකට විතරයි. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් ඊට පස්සේ මේක forward කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක මේ විදිහට load වෙලා මේක මෙන්න මේ විදිහට send වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක මේ විදිහට send වෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ගේ මේක ගැලරි එකටවත් ඔයගොල්ලන්ගේ ස්ටිකර්ස් වලටවත් මේක ඇඩ් වෙන්නේ නැහැ. ඒකත් මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ එක මතක තියාගන්න. ඉතින් මේක ඉදිරි අප්ඩේට් එකකදී මේක මේගොල්ලෝ හදයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි මට ඔයගොල්ලන්ට මෙන්න මේ WhatsApp අප්ඩේට් එකෙන් කියලා දෙන්න ඕන උනේ. ඉතින් අදට මෙච්චර මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ. මොකක්ද තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ තවත් අල්ල දැනගන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තම තෙලේ සයිඩ් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම ඊට හැපැත්තෙන් එන bell icon එකෙත් ඕල් දාගන්න. ඉතින් මගේ නම ලහිරු. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා. Thank you.